Hi guys, ඉතින් කොහොමද ඔයාලට? මං හිතනවා ඉතින් ඔයාලා හොඳින් ඇති කියලා. ඔන්න ඉතින් මාතර බින්චුන් අලුත්ම අවුට්ලට් එකක් දාලා තියෙනවා. මාත් ඉතින් පොඩි රවුමක් දාලා එන්න හැදුවේ මේ පැත්තේ. එහෙනම් ඔයාලත් යන්න මාත් එක්ක. එහෙනම් අපි එතනින් සෙට් වෙමු. ඔන්න යාළුවනේ, එහෙනම් අපි මාතරට ආවා. ඔන්න ගයිස්, ඉතින් වෙනද වගේම තමයි මේ පාර නම් ඉතින් ට්‍රැෆික් එක කිසිම අඩුවක් නෑ. ඔන්න ඉතින් ගයිස් අපි දැන් ළඟටම ඇවිල්ලා ඉන්නේ. ඔන්න ඉතින් ගයිස් අපි ප්ලේස් එකට ආවා. වෙනද වගේම තමයි ඉතින් මේ ටයිම් නම් ගයිස් සෙනඟ ගොඩක් අඩුයි. දවල්ට නම් ගයිස් මෙතෙන්ට එන්න බෑ, පුදුම සෙනඟක් ඉන්නේ. මේ තියෙන ගයිස් මෙයාලගේ මිල ගණන්. ඔන්න ඉතින් ගයිස් මාත් ඕඩර් එකක් දැම්මා. මගේ ඕඩර් එක නම් තාම හැදෙන ගමන් තියෙන්නේ. ගයිස් මම ඕඩර් කරේ මල්බෙරි සන්ඩේ එකයි මිස් අයිස්ක්‍රීම් එකයි. ඔන්න ගයිස් මල්බෙරි සන්ඩේ එක ආවා. ඒක නම් සුපිරියක් වගේ. ඔන්න ගයිස් මගේ අයිස්ක්‍රීම් එකත් ආවා. අම්මා ඒක නම් මාරයි. එහෙනම් අපි කාලා බලමු. ඒකට නම් ගයිස් 10න් 6ක් වගේ දෙන්න පුළුවන්. අපි මල්බෙරි සන්ඩේ එකත් try කරමු. මේකට නම් ගයිස් 10න් 10ම දෙන්න පුළුවන්. ඒ තරම් මේක මාරම රසයි.